Meet up cat wet foods. මෙය ඉන්දියන් බ්‍රෑන්ඩයක් වන අතර මෙය කැට් ඇඩල්ස්ලාට ලබා දෙන්න පුළුවන්. මෙය නිෂ්පාදනය සඳහා යොදාගන්නේ චිකන් liver, gravy, vitamin, minerals වැනි ඉතාමත් healthy ingredients තමයි. මෙය ආහාරයට ගැනීමෙන් පුසාට 8%ක ප්‍රෝටීන් ප්‍රමාණයක් ලැබීම, healthy skin and beautiful coat එක පාත්වාගෙන යාමට උදව් වීම මෙන්ම strong bones and teeth පාත්වාගෙන යාමට වැඩිදායකත්වයක් ලැබීම තවත් විශේෂත්වයක්. මෙය ඔබට Catlitter.lk කියන shop එකේ මිලදී ගන්න පුළුවන්. එයට අදාළ සියලුම links වල description area එකේ බලා ගන්න පුළුවන්. මම වීඩියෝ cats ඇති කරන යන සම share කරලා අපිට support ලබා දෙන්න. ඒ වගේම ඕනනම් තාම මේ වීඩියෝ subscribe කරලා ඒ notification bell එක තබන්න. එතකොට තමයි මෙන්න මේ වගේ useful videos දාපු ෂණිකව notification මාර්ගය කරා ඔයාලන්ට ලබා ගන්න පුළුවන් වෙන්නේ. තවත් interesting video එකක්. ටටා bye see you.